Teem. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. Hello යාළුවනේ, අද අපි කතා කරන්නේ termux යෙදුම් එහෙමත් නැත්නම් plugin. එහෙම නැත්නම් අපි add-on file කියලාත් කියනවා. හරිද? අපි මුලින්ම අපි ගන්න ෆයිල් එක තමයි අපි යන්න ඕනේ 𝗪𝗏 වලට. 𝗪𝗏 ඉන්ස්ටෝල් කරන නැති කට්ටිය ඉන්නවනම් මම වීඩියෝ එකක් දාලා දෙනවා 𝗪𝗏 එක කියලා ගන්න විදිය. and then search කරනවා termux-api එක අපි හොයා ගන්න ඕනේ. ඉතින් මේක ඉන්ස්ටෝල් කරගන්න. හරිද? මේක ඔයගොල්ලෝ ඉන්ස්ටෝල් කරන්න ඕනේ. මම ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. හරිද? ඔයගොල්ලෝ මේක ඉන්ස්ටෝල් කරාන් පස්සේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකට ඒක පෙන්නන්නේ නැහැ. හරි? ඒක termux එකට තමයි එන්නේ. හරි? ඔයගොල්ලෝ ඉන්ස්ටෝල් කරා කියලා ඔයගොල්ලන්ගේ ෆෝන් එකට මේ වගේ පෙන්නන්නේ නැහැ. හරිද? අපි ඊට පස්සේ කරන්න ඕනේ settings එකට යන්න ඕනේ. හරිද? අපි settings එකට යන්න ඕනේ. ෆෝන් එකේ settings වලට ගිහලා apps වලට යන්න ඕනේ. අපි දැන් app වලට ගියන් පස්සේ app වලට ගියන් පස්සේ අපි ගිහලා termux-api එක හොයාගන්න ඕනේ. අපි termux-api එක හොයාගන්න ඕනේ. හරිද? termux-api ආදී ඕක ඔබලා මෙතනදී permission කියලා දෙන්න. හරිද? permission button එක ඔබවස්සේ මේ ටික් වලට ඔයගොල්ලෝ ටික් ඔක්කොම ටික දෙන්න ඕනේ permission. හරිද? මේ API එක කරන්න පුළුවන් වැඩ බලාගෙන ඉන්න ඕන. මොනවද ගන්න පුළුවන් API එක. හරිද? ඊට පස්සේ අපි termux වලට ගිහිල්ලා දැන් මම මේ ගහන්න යන කෝඩ් එක ඔයගොල්ලෝ termux එකේ ගහන්න ඕනේ. හරියටම මුලින්ම මම කොපි කරගත්තා. හරිද? මේ මුලින්ම ඔයගොල්ලෝ ගහන්න pkg install termux-api කියන එක. හරිද? මේක දාලා අපිට enter කරන් තියෙන්නේ. ඔන්න ඉතින් API එක termux එකට install කරන package එක. හරිද? මේ වගේ දැම හිතන්න යන්න එපා. මම ඔයගොල්ලන්ට add-on එකක් කියලා දෙන්නේ. ඊට පස්සේ අපි package කියන්නේ මොනවද? package ගැන ඔක්කොම බලමු. termux-api එක ඔන්නම install වෙනවා. දැන් අපි බලමු මේකෙන් කරන්න පුළුවන් මොනවද කියලා. හරියටම මට දැන් මේක ක්ලීන් කරගන්න ඕනේ. ඔයගලන්ට මම කියලා දීලා ක්ලීන් කරන්න කොහොමද කියලා. හරිද? බලන්න නැත්නම් මේ වීඩියෝ ගිය බලන්න. 𝗕𝗘𝗟 එකයි. හරිනේ? ක්ලීන් වුණා. දැක්කනේ? දැන් මම සර්ච් කරනවා මෙන්න මේක. මොකද්ද? termux-battery-status. ඒ කියන්නේ ෆෝන් එකේ තියෙන බැටරි ගන්න තමයි මම බලාගන්නේ termux-api කරා. හරිනේ? දැන් මගේ ෆෝන් එකේ බැටරි තියෙනවා 87ක් තියෙනවා. හරිද? තේරුණානේ? හරි. ඊළඟ add-on එක තමයි termux boot කියන්නේ. 𝗪𝗏 වලට ගියා. ඊයන් පස්සේ සර්ච් කරන්න තියෙන්නේ. termux termux. හරි. termux boot කියන එක අපි හොයාගන්න ඕනේ. මෙතන මෙන්න මේක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. හරිද? මේ termux boot කියන්නේ දැන් ඔයගොල්ලෝ මොකක් කරේ ප්‍රෝග්‍රෑම් එකක් අපි දැන් Python වලින් ප්‍රෝග්‍රෑම් එකක් ලියුවා කියමුකෝ මේ termux boot කියන ෆයිල් එක ඇතුලේ. හරි? ඒක ලිව්වන් පස්සේ වෙන්නේ අපි ෆෝන් එක ඕෆ් කරලා ඔන් කරාම ඒ ප්‍රෝග්‍රෑම් එක රන් එක තමයි වෙන්නේ ෆෝන් එකේ. හරි? තේරුණානේ? මම මේක ඉන්ස්ටෝල් කරලා තියන්නේ. ඕගොල්ලෝ මේක ඉන්ස්ටෝල් කරලා ටික් දෙන්න ඕනට ටික් දෙන්න. හරි? අමාරුනේ permission වලට ගියා ටික් ටික දුන්නා. හරිද? හරි. මම දැන් new season එකක් open කරලා ගන්න යන්නේ. හරි? මුලින්ම ගහන්න ඕනේ මෙන්න මේ කෝඩ් එක. හරි? මේ කියපස්සේ ඔන්නෝ වෙනවා. හරියලානේ? අපිට ඊළඟට තියෙන්නේ කෝඩ් එක තමයි මෙන්න මේක. හරි? cd ගෙව්වා. අරගෙන තිබ්බ data අරගෙන තිබ්බ com.termux file home termux boot. හරිද? දැන් මම enter කරනවා. හරි? දැක්කනේ? දැන් termux boot එකට අපි ගියා ඒ ෆයිල් එක තුලට. හරිද? අපි ගත්තේ termux boot එක ඒක.
ඔයගලන්ට මම පෙන්නුවේ නෑ මේ ෆයිල් termux boot එකම තියෙන. termux boot එක install කරලා open කරන්න ඕනේ. හරිද? open කරලා මේක තමයි එන්නේ. හරි? දැන් මේ මම ෆයිල් එකේ ඉන්නේ. හරිද? දැන් මේ ෆයිල් එකේ කොහොමද අපි Python program එකක් ලියලා ෆෝන් එක off කරලා on කරලා run කරන්න කියලා බලමු. කොහොමද ලියන්නේ කියලා. ඒක නිකන් අපිට ඒක බලන්න අපිට දැම්ම මම කිය දෙන්නේ අපිට මේක මේ නිකන් බලන්න කොහොමද කිය. ඒකට කරන්නේ එන්නේ nano කියවුවා nano file open වෙනවා. හරිද? මෙතන තමයි අපි type කරන්නේ. හරිද? මෙතන තමයි ඔක්කොම type කරන්නේ. හරිද? මෙතන තමයි program එක අපි type කරන්නේ. මේක එළියට එන්න ඕන cctr එකයි x එකයි කියවුවා. හරි යරනේ අපිට තියෙන ඊට පස්සේ cctr එකයි x එකයි ගහන්න තියෙන්නේ. හරිද? දැක්ක එළියට ඕනම අය ෆයිල් එකට ඇතුළට යනවා එන්න ඕන nano කියලා ගමු අපිට යන්න බෑ. හරිද? මේකට ගියා cctr එක x එකයි. හරිද? තේරුණානේ? ආයි බලනවා nano ගේ ෆයිල් එක ගැව්වා enter කරා. හරිද? cctr එකයි x එකයි. හරිනේ? හරි යරනේ අපිට තියෙන ඊට පස්සේ ආයි f dot එකට ගියා. f dot එකට ගිහිල්ලා අපි සර්ච් කරන්න ඕනේ termux float කියලා. termux float කියලා ඉතින් මේකට ගියා install කරා. හරිද? install කරලා තියෙනවා. හරිද? මම open කරා. දැක්කද මොකද උනේ? termux ගානේ අපිට මේක ඕන තරම් පාවිච්චි කරන්න පුළුවන්. හරිද? install කරලා මේක ඔබන්න දෙන එකපාරයි. හරිද? මේක අපි මේ ගොම් ප්‍රශ්නේ අපිට ඕපන් වෙනවා. අපිට ඕනම තැනක ඉඳලා අපිට පාවිච්චි කරන termux එක. හරිද? අපිට ඕනම තැනක ඉඳලා termux පාවිච්චි කරන්න පුළුවන්. හරිද? හරි යන ඊළඟ ඇඩෝනේ තමයි termux style කියන්නේ. දැන් මෙතන තියෙන ආති termux style. හරිද? මේක install කරන්න. හරිද? මේක install කරලා පස්සේ ටික් එකක් ඉල්ලයි. ඒ ටික් ටික දීලා ඔයගොල්ලෝ තන්දරින් කරගන්නවා. ඔයගලන්ට තේරෙනවනේ ටික් එකම දෙන්න ඕනේ මොනවටද කියලා. ටික් එකක් සාමාන්‍යයෙන් ෆයිල් එකට app එක ටික් එකක් ඉල්ලන්නේ අපිට ඒ කියන්නේ එයාට එයා සම්බන්ධ එයාට වැට්ටික් කරගන්න ඕනේ කියන එක. හරිද? ඒ කියන්නේ එයාට ඒ සම්බන්ධ ෆෝන් එකේ අවසර ඕනේ කියලා තමයි එයා ටික් එකක් ඉල්ලන්නේ. හරිද? හරි. ඒක අපි ඉන්ස්ටෝල් කරාන් පස්සේ termux එකට ගියා. හරි? termux එක කියන ඔබාගෙන ඉන්න ඕනේ. හරිද? ඔබාගෙන ඊට පස්සේ මේ more කියලා බටන් එකක් තියෙනවානේ. මේ more කියන එක ඔබන්න ඕනේ. ඒ බොන් පස්සේ style කියලා. හරි? style එක ගියා පස්සේ අපිට choose colors එකට ගියාම අපිට පුළුවන් මේ display එකේ ඕන පාටක් දාගන්න. හරි? දැන් මම ඔන්න light කරනවා. දැක්කද මොකද උනේ? termux එක සුදු වුණා. හරි? ආයි මම ගියා style ගියා. choose color ගියා. ඊට පස්සේ අපිට කැමති එකක් කැමති වර්ණයක් දානවා කැමති විදිහට. හරි? මම මේක කළු පාටින් තියන්නේ. ඔයගොල්ලෝ කැමති පාටක් දාගන්න. ඊට පස්සේ මම ආවා මෙතෙන් අපිට පුළුවන් එක එක අකුරු හදන්න. හරි? choose font ගියා. choose font එකේදී අපිට පුළුවන් ඕන එකක් හදන්න. වෙන අකුරු වෙනස් වෙනවා. හරි? එක් ගන්න පුළුවන්. හරි? එහෙනම් ඉතින් යාළුවනේ වීඩියෝ හොඳ නම් subscribe කරන්න. අලුත් දෙයක් කියනත් නම් like කරන්න. comment කරන්න. වීඩියෝ හොඳයි නම් ඔයගලන්ට ඉස්සරහට අපි කියන වීඩියෝස් බලා ගන්න ඕන අනිවාර්යෙන් notification එක දාලා දියා ගන්න. හරි? subscribe නම් මදි. අනිවාර්යෙන් subscribe ටිකක් ඕනේ. හරිනේ? එහෙනම් අපි කීල් වෙන්න යාළුවනේ නම් හැමෝටම bye කිව්වා.